ඒ උෂා නෑ කොහෙද බං මේ එක මරලා යන්නේ? කොහෙවත් නෙවෙයි බං, සෙනුකයා කෝල් එකක් ගත්තා උගේ ගෙවල් ගාව සුපිරි කෑලිච්චක් බෑලලු. ඒකයි ලස්සනට ඇඳලා කරලා යන්නේ. ඔබ ඉතින් කෑලි බලන්න යනවා කියලා සඟ දාලා කියලා හරි යන්න නෑ බං. හෙල්මට් එකක් දාලා ඌව පරිස්සම් කරගෙන පලයන්. ඔව් බං, හෙල්මට් එකක් ගන්න ඕනේ. මාත් වේගා හෙල්මට් හොයනවා. ඔත තැනක් නෑ බං ගන්න. වේගා හෙල්මට් තියෙනවා බං. සුපිරි ස්පොට් එකක තියෙන්නේ. හැබැයි කොල්ලෙක් කරන්නේ. ඔබ දන්නවද වේගා හෙල්මට් එක රුපියල් 14000යි වෙන්නේ. හෙල්මට් එක ගත්තොත් ග්ලව්ස් දෙකකුයි කැප් එකකුයි ෆ්‍රී හම්බ වෙනවා බං. අනු සිරාවට 13000 හෙල්මට් එකට ග්ලව්ස් දෙකකුයි කැප් එකකුයි ෆ්‍රී හම්බ වෙනවද බං? ඔව් බං, සිරාවටමයි කියන්නේ. ඔන්න එහෙනම් මටත් තැන කියපන්කෝ බං. ගයිස් ඔයාලට මෙයාලගෙන් වේගා හෙල්මට් එක පර්චේස් කරන්න පුළුවන්. වේගා හෙල්මට් එක වෙන්නේ රුපියල් 13000යි. වේගා ඕනම අයිටම් එකක් තියෙනවා. ඒ වගේම මේ ග්ලව්ස් තුනෙන් ඕන එකක් ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. මේ කැප් තුනෙනුත් ඕනේ කලර් එකක් ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඔයාලා මේ වාසිය නම් මිස් කරගන්න එපා. මේක පට්ටම වාසියක් වෙයි. වේගා හෙල්මට් එක 13000යි වෙන්නේ. ඒ වගේම මේ අයිටම් දෙකත් ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා.